උඹලට ජීවිතේ අත්දැකීම් ගන්න පුළුවන් චිට් එකක්. මම දැනගත්තේ දැන්. ඔන්න අහගන්න. ඔබ නිවැරදි පුද්ගලයා සමග විවාහ වුවහොත් සෑම දිනයක්ම වැලන්ටයින් දිනයකි. තේරෙනවනේ? Nice. තේරෙනවා. තේරෙන්නේ නැත්නම් පන්ති වෙලා 30 දෙයක් හම්බෙලා යන්නේ. එයා පැහැදිලි කරා ඔබට. ඔබ අලස පුද්ගලයෙකු සමග විවාහ වුවහොත් සෑම දිනයක්ම කම්කරු දිනයකි. කොහොමද ඒක? අර කට වහන් හිනා වෙන්නේ. දන්නේ නෑ වගේ හොර ගෙඩ්ඩා සේරම දැනගෙන. ඔබ ධනවත් පුද්ගලයෙකු සමග විවාහ වුවහොත් සෑම දිනයක්ම අවුරුදු දිනයකි. සල්ලිකාරයෙක් කරේ එල්ලෙන් try එකක් දෙන්න ඕන. ඔබ බොළඳ පුද්ගලයෙකු සමග විවාහ වුවහොත් සෑම දිනයක්ම ළමා දිනයකි. ඇයි හුරතල් කරන්න බැයි? නේ සෙල්ලම් බඩු අරන් යන්න ඕන. තඩි තේරුණානේ? බයි බයි කවන්න ඕන. තේරුණා තඩි? වදකාරයෝ. ඔබ වංචාකාරී පුද්ගලයෙකු සමග විවාහ වුවහොත් සෑම දිනයක්ම අප්‍රේල් පළවන දාවකි. හරිනේ මෝඩ එක දවසනේ. හැමදේම ගොනා කරනවා. හොඳම වදන ඇවිල්ලා තියෙන යටින්. මොකක් කියලාද ඔබ හිතන්නේ? ඔබ විවාහ නොවුනොත් සෑම දිනයක්ම නිදහස් දිනයකි. 100ට කෝටියක් ඇත්ත. තේරෙනවද කැමරා මල්ලි? මෝඩයෙක් වෙන්න එපා කවදාකවත් ජීවිතේ. මං බඳින්නේ නෑ මට දුක් විඳින්න බෑ වද කෙරුවත් හෙට මැරුණත් මං බඳින්නේ.